හමුදාවේ 11 වන හමුදා ප්‍රති වශයෙන් කටයුතු කරන යුද හමුදාවේ සියලු නේතලා හොබවමින් ශ්‍රී ලංකාවේ රාජ්‍ය නිලධාරී යුද හමුදාවේ 11 වන යුද හමුදා ප්‍රති වශයෙන් කටයුතු කරපු ජනරාල රාජකාරණ මැතිතුමා ඒ වගේ විශේෂයෙන්ම සීමත් කරන රාජ්‍ය ආරක්ෂක මාස්ටර්වන් විජේවර්ධන මැතිතුමා මේ මාසනේ හැමිල්ටන් වනසිංහ 1957 යුද හමුදාවට බැඳිලා එන අනතුරුව ශ්‍රී ලංකා යුද හමුදාවේ 11 වන යුද හමුදාපතිවරයා වශයෙන් කටයුතු කරා. ඉතින් එතුමා 1987 ඉඳලා 1991 වර්ෂ දක්වා 11 වන යුද හමුදාපතිවරයා වශයෙන් ශ්‍රී ලංකා යුද හමුදාවටත් මේ රටටත් විශාල සේවයක් ඉෂ්ට සිද්ධ කරා. ඉතින් ඔහුතුමාට ගරුත්වයක් වශයෙන් තමයි ඔහු උපදුන මල්වාන ප්‍රදේශයේ මෙම පාරක් ඔහුගේ නමින් විවෘත කරන්න යෙදුනේ. ඉතින් අපි සන්තෝෂ වෙනවා යුද හමුදාපතිවරයෙක්ට රටේ සලකන ආකාරය. ඉතින් ඒ වෙනින් තමයි ඔහුගේ 89 වන ජන්මදිනය නිමිත්තෙන් අද දින මේක විවෘත කරලා තියෙන්නේ.